ආයිබෝවන් කොහොමද ඔයාලට මං අද ඔයාලට ශනික කෑමක් අරන් ආවේ. ගොඩක් අය කැමතියි මේ විදිහට හදලා කන්න. බලමු අපි කොහොමද හදාගන්නේ කියලා. මේ දේවල් ටික තමයි අපිට ඕනි කරන්නේ. මම මෙතන අරන් තියෙනවා ටිකක් ලොකු අලගෙඩි දෙකක්. වැලි මඩ එහෙම තියෙනවා නම් යන්න හොඳට හොදලා අරගන්න. බ්‍රෂ් එකකින් අතුල්ලන්න. එතකොට මේවැය තියෙන කුණු ඔක්කොම යනවා. අලගෙඩිය පොත්තත් එක්කමයි අපිට ඕනි කරන්නේ. ඒ හින්දා පොත්ත අයින් කරන්න නැතුව අරගන්න. මං හීනියට තීරු කපා ගන්නවා. අලගෙඩිය පෙති වෙන නැතුව කපා ගන්න ඕනි. ටිකක් ඉවසීමෙන් කරන්න. නැත්තම් වෙන බලනවා අලපෙති. යට කොටස මෙන්න මේ වගේ තියෙන්න ඕනේ. දැන් අපි පේස්ට් එක හදාගමු. බටර් ටික දිය කරලා අරගන්න. ඒකටම තෙල් එකතු කරන්න. තියෙනවා නම් ඔලිව් තෙල් එකතු කරන්න. සෝයා සෝස් අවශ්‍යම නැහැ. තියෙනවා නම් ටිකක් එකතු කරගන්න. සුදු ලුණු හොඳටම පොඩි වෙනකන් තලලා අරගන්න. මිරිස් කුඩු, ගම් මිරිස් කුඩු එකතු කරගෙන හොඳට කවලම් කරන්න. සැර ටිකක් වැඩියෙන් ඕන නම් මිරිස්, ගම් මිරිස් කුඩු ටිකක් වැඩියෙන් දාගන්න පුළුවන්. කවලම් කරලා බ්‍රෂ් එකකින් අලගෙඩිය හැමතැනම වගේ ගාන්න. අලපෙති ඈඩ් කර ගාන්න ඕනේ නැහැ. සාමාන්‍ය විදිහට අලගෙඩිය හැමතැනම වගේ ගාන්න. සෙල්සියස් අංශක 180 විනාඩි 20ක් බේක් කරන්න. මම දැන් ඉතුරු වෙලා තියෙන පේස්ට් එකට ලුණු ටිකක් දාගන්නවා. කැමති නම් ඔයාලට මුලින්ම ලුණු දාගන්න පුළුවන්. මේ තියෙන්නේ විනාඩි 20ක් බේක් වෙන්න දාපු අලගෙඩි. දැන් හොඳට පෙති ඈත් වෙලා තියෙනවා. මම ඒවැයි හොඳට පේස්ට් එක ගා ගන්නවා. අලපෙති අතරෙත් හොඳට පේස්ට් එක ගා ගන්න. ආයෙත් විනාඩි 25ක් වගේ බේක් වෙන්න දාන්න. මේ තියෙන්නේ විනාඩි 25ක් බේක් කරගත්ත අල. මේ වෙලාවේ හොඳ සුවඳක් එනවා. ඉතින් ඔයාලටත් ඔන්න හදලා බලන්න පුළුවන්. එච්චර අමාරුවක් නෑ. ගොඩක් ලේසියි වගේම ගොඩක් රසවත් කෑමක්. ආයෙත් අපි මේ වගේම ලේසි රෙසිපි එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.